right guys, ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ ඉතුරු ටික අද මම කතා කරනවා intraday structures කොහොමද මාකට් එකේ අපිට පෙන්눔 කරන්නේ කියන එක ගැන. right, structures කීපයක් ගැන කතා කරා, තුනක් ගැන. අද ඉතුරු හතර මම කතා කරනවා. right, මම හිතනවා ඔයගොල්ලෝ ඒක බලන්න ඇති කියලා. මාකට් එකේ මොන විදිහටද ඒ වගේ ස්ට්‍රක්චර්ස් මාකට් එකේ ෆෝම් වෙද්දී මාකට් මූව්මන්ට්ස් යන්නේ කොහොමද කියන එක ගැන ඔයගොල්ලන්ට දැන් අයිඩියා එකක් ඇති. බෑක් ටෙස්ට් කරා නම් right, අපි කතා කරමු හතරවෙනි ස්ට්‍රක්චර් එක ගැන. right, මම නැවැත්තුවේ non trend ස්ට්‍රක්චර් එකකින්. right, හතරවෙනි එක trend ස්ට්‍රක්චර් එක. right, එතකොට අපි දැන් ඔයගොල්ලෝ දන්නවා IB එක අපි කොහොමද මාකට් එකට ඇප්ලයි කරගන්නේ, බලන්නේ IB එක බලන්නේ කොහොමද කියන එක. right, අපි ගත්තොත් මෙතනදී මාකට් එකේ ඔයගොල්ලන්ට පේනවා IB high එක IB low එක තියෙනවා. right, ආරම්භයේදීම මාකට් එකේ මූවමන්ට් එක පටන් ගන්න තියෙනවා. right, trend එක ෆෝම් වෙනවා මාකට් එකේ. right, එතකොට මේ වගේ අවස්ථාවක් අපි දැක්කොත් ඔයගොල්ලන්ට පේනවා initial balance high එක හෝ low එක. right, එක පැත්තකට විතරයි බ්‍රේක් කරන්නේ. right, මාකට් එක පටන් ගන්නවා, දිගින් දිගටම මාකට් එකේ මූවමන්ට් එක යනවා. right, එතකොට මේ වගේ ට්‍රෙන්ඩ් එකකදී right, අපි කරගන්න ලොකු අඩුපාඩුවක් වැරද්දක් තමයි right, අපි මම ඔයගොල්ලන්ට කලින් කිව්වා වගේ අපි මුලින් දැනගන්න ඕනේ මම මොන විදිහේ ට්‍රේඩර් කෙනෙක්ද කියන එක. right, එතකොට මම හැම වෙලාවෙම රිවර්සල් ට්‍රේඩ් කරන කෙනෙක් නම් right, එතකොට මම කන්ටිනියුේෂන් ට්‍රේඩ් කරන කෙනෙක් නම් right, එතකොට යම් දවස් තියෙනවා අපිට අපි සුමානයක් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරගත්ත එක අපි ලොස් කරගන්න දවස් තියෙනවා. right, එතකොට ඒක අපිට බලපෑමක් කරනවා තමන් මොන විදිහේ ට්‍රේඩර් කෙනෙක්ද කියන එකත් එක්ක, සහ තමන්ට තියෙන කන්ෆර්මේෂන් සහ ඔපචුනිටිස් තමන් කොහොමද පාවිච්චි කරන්නේ කියන එක සම්බන්ධයෙන් තමන්ට තියෙන අවබෝධයත් එක්ක. right, එතකොට මේ වගේ ට්‍රෙන්ඩ් එකකදී right, ඔයගලන්ට පේනවා මාකට් එකේ ට්‍රෙන්ඩ් එක පටන් ගත්තා, දවස් පුරාම මාකට් එකේ මූවමන්ට් එක යනවා. right, එතකොට මේ තැන්වලදී අපි රිවර්සල් ඔපචුනිටිස් බලද්දී අපි අර කලින් සුමානේ ප්‍රොෆිට් කරපු එක මේ සුමානේ හුඟක් අය නැති කර ගන්නවා. right, එතකොට මේ වගේ වෙලාවල් වල මාකට් එකේ කිසිම වෙලාවක right, අපිට රිවර්සල් ට්‍රේඩ් එකකට ඔපචුනිටි එකක් හම්බ වෙන්නේ නැහැ. right, එතකොට පුල් බෑක් එකකට ඔයගොල්ලන්ට පේනවා මාකට් එකේ කොච්චරක් දුරටද පුල් බෑක්ස් වෙලා තියෙන්නේ කියන එක. right, එතකොට මේ ට්‍රෙන්ඩ් එක ෆෝම් වෙන ගමන් තියෙන්නේ. මේ ෆෝම් වෙන ට්‍රෙන්ඩ් එකේ අපි කොච්චර රිවර්සල් ට්‍රේඩ් කරන්න ගත්තත් අපි ලොස් වෙන එක වෙන්නේ. right, එතකොට මේ තැන් වලින් අපි දන්නවා රිජෙක්ට් වෙද්දී අපි මාකට් එකේ එන්ට්‍රීස් ගන්නවා. මෙහෙන් ආය රිජෙක්ෂන් වෙද්දී අපි එන්ට්‍රීස් ගන්නවා. අපි මෙහෙන් ඕඩර් බ්ලොක්ස් දාගෙන මොනියම්ම විදියකින් ඔයගොල්ලෝ ට්‍රේඩ් කරන කෙනෙක් නම් අපි ඔපචුනිටිස් හදා ගන්නවා. right, ඒ රිවර්සල් එක කියලා. ඒක වෙන්නේ නැහැ. මොකද මේක ට්‍රෙන්ඩින් ඩේ එකක්. right, මාකට් එකේ buy side or sell side one direction movement එකක් යන්නේ. right, එතකොට මේ වගේ දවසක් ඕගොල්ලෝ දැක්කොත් අනිවාර්යෙන් මේක මාකට් එකේ ට්‍රෙන්ඩින් ඩේ එකක්. right, එතකොට මේ වගේ තැන්වලදී අපි රිවර්සල් හෝ පුල් බෑක් ඔපචුනිටිස් බලන්නේ නැහැ කොයිම වෙලාවකවත්. මේ වගේ අවස්ථාවන්, ඒ කියන්නේ ඔයා මොන විදිහේ ට්‍රේඩර් කෙනෙක්ද කියන එක මේකට බලපානවා. හේතුව තමයි ඔයා රිවර්සල් ට්‍රේඩර් කෙනෙක්ද, එහෙම නැත්නම් ඩිරෙක්ෂනල් ට්‍රේඩර් කෙනෙක්ද, එහෙම නැත්නම් ඒ දෙක ගැනම අයිඩියා එකක් තියෙන කෙනෙක්ද. එතකොට මේ දවස මාකට් එකේ බයර්ස්ලා කන්ට්‍රෝල් කරන දවස වෙන්න පුළුවන්, සෙලර්ස්ලා කන්ට්‍රෝල් කරන දවස වෙන්න පුළුවන්. right, මේක ට්‍රෙන්ඩින් ඩේ එකක්. එතකොට මේ අවස්ථාවේදී අපි බලන ඔපචුනිටිස් සහ අපි ගන්න කන්ෆර්මේෂන්ස් කොච්චර දුරට සාර්ථක වෙනවද අසාර්ථක වෙනවද කියන එක ඕගලන්ට අවබෝධයක් එනවා ඇති දැන්. right, මම දැන් මේ වෙනකන් ඩේලි ස්ට්‍රක්චර්ස් හතරක් ගැන දැන් කතා කරා.
right එතකොට මේ හතරම බලන්න මොකද මේ හැම ස්ට්‍රක්චර් එකක් හැමදාම ෆෝම් වෙන්නේ නැහැ මාකට් එකේ right එතකොට ඔයගොල්ලෝ බලන්න මාසයක් ගත්තොත් මේ මාසය ඇතුළත මොන ස්ට්‍රක්චර් එකද වැඩිපුර ෆෝම් වෙලා තියෙන්නේ මාකට් එකේ right එතකොට ඔයාලට ට්‍රේඩ් කරන්න පුළුවන් මොන ස්ට්‍රක්චර් එක ෆෝම් වෙනකොටද right ඔයා ලොස් වෙන්නේ ඔයාට කන්ෆර්මේෂන්ස් ඔයාගේ හරියන්නේ නැත්තේ සෙට් වෙන්නේ නැත්තේ මොන ස්ට්‍රක්චර් එක ෆෝම් වෙන දවස් වලටද කියන එක right එතකොට අපි මේක වොලියුම් ප්‍රොෆයිල් එකත් එක්ක කතා කරන්නේ එතකොට මේකෙදි තව හැදෙන වොලියුම් ප්‍රොෆයිල් එකේ අපි value areas බලනවා right POC බලනවා right ඒක කොහොමද මාකට් රෙස්පොන්ඩ් කරන්නේ කියන එක සම්බන්ධයෙන් right ඊට අමතරව අපි higher time frame එකක leg එක වොලියුම් ප්‍රොෆයිල් එකක් දාගත්තොත් එතකොට අපි ආයේ ඒකේ වොලියුම් එක බලන විදිහේ වෙනසක් තියෙනවා right එතකොට ඔයගොල්ලන්ට trending day එකක් ගැන idea එකක් දැන් තියෙනවා trend structure එක ගැන idea එකක් තියෙනවා right අපි යන් ඊගාව structure එකට right guys අපි පස්වෙනි structure එකට යන් right එතකොට අපි දැන් මේ වෙනකොට structures හතරක් ගැන කතා කරා intraday structures අපි පස්වෙනි එක බලමු right අපි ගත්තොත් neutral structure එක right එතකොට මේකෙදි අපිට වෙන්නේ market එකේ initial balance high එක සහ initial balance low එක right ඔයගොල්ලන්ට පේන හොඳ range එක තියෙනවා right initial balance high එක market එක අරන් තියෙනවා සහ low එක market එක අරන් තියෙනවා right හැබැයි market එක ආපහු initial balance එක ඇතුළට ඇවිල්ලා නැවතිලා තියෙනවා. ඒකට මේ වගේ දවසක් trader කෙනෙක්ට ඉතාමත් හොඳ opportunities දෙන දවසක් right හොඳ opportunities ගන්න පුළුවන් අපිට trade හොඳ entries ගන්න පුළුවන් right හොඳ confirmations ගන්න පුළුවන් right එතකොට අපි volume trader කෙනෙක් වුණාම බලන ගොඩක් දේවල් තියෙනවා right ඒවත් එක්ක අපිට ඉතාමත් හොඳ confirmations මේ වගේ දවසක මේ වගේ structure එකක් හැදෙන දවසක අනිවාර්යෙන් තියෙනවා right ඔයගලන්ට පේනවා ඇති right හොඳට මතක තියාගන්න initial balance එකේ හොඳ range එකක් තියෙන්න ඕනේ initial balance high එක සහ initial balance low එක market එක අරගෙන තියෙන්න ඕනේ right initial balance එකෙන් market එක නැවතිලා තියෙන්න ඕනේ right initial balance එක ඇතුළට මේ range එක ඇතුළට market එක එන්න ඕනේ right එතකොට මේ වගේ දවසක් ඒ කියන්නේ market එකේ buyers-ලා සහ sellers-ලා දෙගොල්ලන්ම market එකේ ඉන්නවා right එතකොට දෙගොල්ලන්ම active right එතකොට මේකෙදි ඒගොල්ලෝ හොඳ price එකකින් right හොඳ price range එකකින් අපිට හොඳ opportunity එකක් දෙනවා right එතකොට අපිට ඒවත් එක්ක ගන්න වෙන confirmations තියෙනවා ඒවත් එක්ක අපිට ඉතාමත් හොඳ trades අපිට ගන්න පුළුවන්කමක් තියෙනවා මේ වගේ neutral දවස්වල right අපි යන් ඊගාව එකට right guys හයවෙනි structure එක neutral x-ray right එතකොට අපි මේකෙදි බලන්නේ right market එකේ IB high එක IB low එක right එතකොට මේකෙදි වෙනස තියෙන්නේ neutral structure එකට අමතරව right මේකෙදි high එක සහ low එක market එක අරන් තියෙනවා හැබැයි market එක ඇවිල්ලා නැහැ අපිට පේනවා IB එකට right එතකොට මේ වගේ අවස්ථාවක් right හොඳට බලා ගන්න IB එක high එක සහ low එක market එක අරන් තියෙනවා හැබැයි market එක IB එකට ඇවිල්ලා නැහැ right neutral extreme එකේදී. එතකොට මේකෙදිත් market එකේ ඇත්තටම buy side or sell side right market එකේ sellersලා ඇත්තටම active මෙතන right එතකොට මේ වගේ දවසක සමහරක් අයට opportunities මිස් වෙන්න අවස්ථා තියෙනවා සහ තමන්ගේ trade වල loss එකක් යනවා ඊට අමතරව හැබැයි මේකත් ඉතාමත් හොඳ opportunity එකක් දෙන structure එකක් right අර මං කිව්වා වගේ සමහරක් අර continuation trader කෙනෙක්ද තමන් reversal trader කෙනෙක්ද යන දේවල් එක්ක සහ මේක යම් යම් අවස්ථාවල සමහරක් අයගේ losses යන තැනක් market එකේ capital එක අඩු කරගන්න තැනක් හැබැයි මේක ඉතාමත් හොඳ opportunities ගන්න පුළුවන් structure එකක් right intraday structure එකක් right එතකොට මේ වගේ මේකත් ඕගොල්ලෝ බලන්න කොහොමද අපිට මේ වගේ දවස් පෙන්වන්නේ මාකට් එකේ සහ ඒ වගේ දවස් වලින් අපිට තියෙන opportunities මොනවාද කියන එක right හරි අපි යන් අන්තිම structure එකට right guys final structure එක right double distribution right ඔයගලන්ට පේනවා මම ආසම structure එකක් right එතකොට ඔයගලන්ට initial balance high එක
initial balance low එක තියෙනවා right market එකේ අපි දන්නවා market එක initial balance low එක break කරලා තියෙනවා. එතකොට ඒ double distribution එකක් කියලා කියන්නේ right volume profile එක පාවිච්චි කරන්නේ right ඕගොල්ලන්ට පේනවා market එකේ distribution area එක right මෙතන right high volume area එකක් තියෙනවා high volume area එකක් තියෙනවා මෙතන thin area එකක් තියෙනවා low volume area එකක් right එතකොට මේ වගේ අවස්ථාවක් අපිට මාකට් එකේ දකින්න ලැබෙනවා right අපි ගත්තොත් අපි හිතමු මාකට් එකේ මේ මූවමන්ට් එක සිද්ධ වුණා right morning session එකේ මාකට් එකේ මූවමන්ට් එක සිද්ධ වුණා හැබැයි මෙතන ආපහු මේ price range එක මාකට් එක respond කරනවා right කියන්නේ මේ price range එකේ මාකට් එක කාලේ ගත කරනවා කියන්නේ right එක අවස්ථාවක් තමයි මේ අපි හිතමු high impact news එකක් එන්න මාකට් එකට નિયમિતයි right එතකොට මාකට් එක මේ price range එකේ වැඩි කාලයක් ගත කරනවා right මොකද ඊගාව මූවමන්ට් එකට එයා price එක හදනවා ලෑස්ති වෙනවා මෙතන. එතකොට මෙතනදී අපිට මාකට් එකේ ලොකු movements බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඊගාව movement එකට price එක market එක ලෑස්ති කරන එක තමයි මෙයා මෙතනදී කරන්නේ right. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙතන අපිට high volume එකක් market එකේ form වෙනවා right. එතකොට අපි ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට පේනවා මම පෙන්නන්නම් right. මේ sell එක වෙනකොට right market එකේ අපි ගමු POC එක right POC එක මේ area එකේ තියෙනවා point of control එක right. එතකොට මෙතන සිද්ධ වෙන්නේ developing POC එකක් තමයි මෙතන හැදෙන්නේ. මෙතන market එකේ POC එකක් හැදෙනවා right. බලන්න මෙතන තියෙන POC එකට වෙන දේ right. market එක මෙතනට එනවා point of control එක right. එතකොට මේ area එක ඔයගලන්ට පේනවා ඊගාව movement එකට ready වෙනවා right. ඒ නිසා double distribution එකේ හොඳ opportunities අපිට ගන්න පුළුවන් trade කරද්දී right. high volume එකක් high volatility එකක් ලෑස්ති වෙනවා මෙතන market එකේ ඊගාව movement එකට right. එතකොට මේ වගේ අවස්ථාවක් ඔයගලන්ට දකින්න පුළුවන් market එකේ හොඳ opportunities ගන්න පුළුවන් right. මම හිතනවා ඔයගොල්ලන්ට වොලියුම් ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන් මම ගෙනාපු මේ මූලික බේසික්ස් දේවල් ටික ඔළුවට යන්න ඇති කියලා. මේ ස්ට්‍රක්චර්ස් ඩේලි මාකට් එකේ ෆෝම් වෙනවා right. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් right. එතකොට මම මේ කතා කරේ ඔයගොල්ලන්ට වොලියුම් ප්‍රොෆයිල් එක සම්බන්ධයෙන් බේසික්ස් දේවල් ටිකක් අපිට එදිනෙදා දකින්න පුළුවන් හොඳ opportunities ගන්න පුළුවන් right. right FXC high quality entry model එකට ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන් right. ඒකෙදී second stage එකේදී මම මේ දේවල් ගැන ගැඹුරට කතා කරනවා right. volume analysis කොහොමද volume analysis එක කරගන්න කියන එක ගැන right. ඔයගොල්ලන්ට join වෙන්න පුළුවන් මේ WhatsApp number එකට message එකක් දාන්න right. ඉදිරියේදී මම ඔයගොල්ලන්ට මේ වගේ වටිනා videos අරන් එන්නම් right. subscribe කරලා තියාගන්න channel එක right. එහෙනම් කට්ටියටම good luck ජයවා.